වෙන් ටික. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න බිල ලයිට් YouTube channel එක නම් ඔයාලා මේ channel එක subscribe කරන්න. ඉතින් like එක දාන්න අමතක කරන්න එපා. ඔක මම ඉතින් අපි අපේ event එක ඉතින් අපි මුලින්ම යමු අපේ mystery shop. ඉතින් බලන්න අඩෝ මගේ ලක් එක උඹලා කීයද හිතන්නේ? කමෙන්ට් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තප්පර 10 දෙනා කමෙන්ට් එකක් දාන්න. 10 9 8 7 6 5 දාපන් 4 3 2 දාපිය බල්ලෝ දා 2 1. 70 කියලා ඉස්සෙල්ලාම දැම්මේ මේ ලයිව් එක නම් ඉස්සෙල්ලාම පොඩි පොඩි. ලයිව් එක ඉස්සෙල්ලාම 70 කියලා මේ රවිශාන්. අර රවිශාන් සර් ගැම්ම බොසා ඔබ සුපිරි සුපිරි ඔබ මචං ඇත්තටම දේවල් දාගන්න පුළුවන් බේසික් එක නම් උඹ උඹ දේවල් දැම්මා. තොට නිකන් අර හෙන ගැහුවා වගේ. හරි හෙන ගැහුවා වගේ සල්ලි හම්බ වෙන්නේ. ඇයි උඹ කියන කියන දේ හරි. ඕන වැඩේ කරමු උඹ වරෙන් මේ අපි කලින් මම මචං මේ දේවල් හදලා දෙනවා 150 කට 150 මට කෙලින්ම දෙන වැඩේ කරමුද? ආ this is business bro. හරි. වැඩේ කරමු ඈ උඹ සුපිරි උඹ සුපිරි උඹ සුපිරි. ඕකේ බෝ ඉතින් අපිට ඉස්සෙල්ලාම ස්විච් වෙලා බලමු. ස්විච් වෙලා බලමු. මේ පැත්ත බලන්න නැතුව ඉස්සෙල්ලා මේ පැත්තෙන් පටන් ගමු. අපි මචං මිස්ට්‍රි ෂොප් එකට ගියාට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මේකක් ඒක නිකන් ගත්තා වැඩකුත් නෑ නේ නිකන් ගත්තේ. ඊට පස්සේ මේ මොනවාද? අර මන් දන්නේ අපි අනිත් පැත්තට යන් මේ පැත්තට ගියාට පස්සේ මෙතන තියෙනවා ලන්ච් රිමෝට් එක තියෙනවා. ඒක ගමු. ඊට පස්සේ මෙතන අනිත් වෙපන් බොක්ස් මං ගන්න යනවා පස්සට යන්න. මේක ඩයමන්ඩ් කීයද මේ එකක් ගමුනේ. 359. ඕකේ බොයි ඉතින් අපි මේ බන්ඩල් එකත් ගත්තා. ඉතින් ඔන්න විදිහට තමයි අපේ මිස්ට්‍රි ෂොප් එක ඉවර වෙන්නේ. මම මිස්ට්‍රි ෂොප් එක එතනින් එහාට මොකොත් ගන්න යන්නේ නෑ. ඉතින් ඊට පස්සේ බොයිස් අපි යමු එහෙනම් අපේ ඩුවෝ ඉමෝට් එක ගමු. ඩුවෝ ඉමෝට් එක. අපි අයින් කරමු මේකයි මේකයි. නෑ නෑ මෙහෙම කෙලින් සමාන්තරව අයින් කරොත් මචං ඔයාලට අසමාන්තර දෙයක් සෙට් වෙනවා. ඒකින්ද මේ දෙක අයින් කරන්න. ඒකල බොයිස් ඔයාලා කෙලින්ම ස්පින් එක නම ස්පින් එක දෙන්න ආපහු කට් කරන්න. නම ස්පින් එක දෙන්න ආපහු කට් දෙන්න ආපහු කරන්න. එහෙම නව පාරක් කරන්න. 4 5 6 7 8 9. දැන් ස්පින් කරන්න. මේකෙන්නේ. දැක්කනේ? ඒ මචං නවයක් කරොත් ඒකෙන් ඒක දන්නවා. හරි ඒව නොදැන කරනවා නෙමෙයි මේ. හරි. ඊට පස්සේ බොයිස් ඔයාලා මේක උඩ නව පාරක් කරන්න. 4 5 6 7 8 9 9. ඕකේ. නවවෙනි පාරටත් මෙහෙම කරා. මේක. නොදැන කරනවා නෙමෙයි. දන්නවනේ මං එන එක ඔයාලට කියන්නේ. හරි. ඒකල මේක උඩ ටච් කරන්න. ඒකල මචං කරගන්න. මේක. නොදැන කරනවා නෙමෙයි. එන එක දන්නවා. හරි. එන එක දන්නවා. ඒකල 69 ස්පින් එකක් දෙන්න. හරි. ඒක දන්නේ ඒකයි මං කිව්වේ නැත්තේ. මේක. ඉතින් නොදැන කරනවා නෙවෙයි. පොඩ්ඩක් වැරදුනා ඒක. මේක. නොදැන කරනවා නෙවෙයි බ්‍රදර්. දැන් මචං මෙන්න මේක එන්නේ. මේකෙන් ඈ. අර බලන් ඕයි. අඩෝ කොහොමද ඩයමන්ඩ් එකෙන් ගත්ත විදිය? අඩෝ වන් ස්පින් ට්‍රික් කියන්නේ මේවට බං. වන් ස්පින් ට්‍රික් කියන්නේ මේවට. වෙරිම ඊසි. කැරිම වේසි. හරි. ඕකේ බොයි සීරියස් අපි මේ මොකද්ද? ට්‍රොපිකල් රින්ග්. අනේ මං ඒ කිට් එකට ආස නෑ පැංචෝ. ෆිස්ට් අපිට ෆිස්ට් ඇවිල්ලා තියෙනවා. ඉතින්, මේක තියෙනවා. මේක තියෙනවා. මං මේක ෆිස්ට් එක තෝරගන්නවා. මේක තෝරගමු. ඕකේ බොයිස් අපි ෆිස්ට් ස්කින් එක ගමු. 9 9 ෆිස්ට් එකෙන් මං මුලින්ම දුන්නොත් නම් මං ආයේ දන්නවනේ ගේම් ගහන්න නෑ රෙද්ද. හරි ෆිස්ට් එකෙන් මුලින්ම දුන්නොත් නම් මං ගහන්නේ නෑ. සෝරි එතන වැරද්දක් වුණානේ. Nice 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 nice. Nice සුපිරි සුපිරි සුපිරි. දැන් ෆිස්ට් එක දෙන්න. සුපිරි. ඕකේ බොයිස් අපි ෆිස්ට් එක ගත්තා, ෆිස්ට් ස්කින් එකක් ගත්තා. ඊට පස්සේ අපි යමු, මේකට ගියාට පස්සේ මේක වැඩක් නෑ. වැඩක් නෑ. බොයිස් අපි යමු නැවතත් අපේ සජීවී විකාශයේ ආරම්භයට සහ අවසානයට නෙවෙයි පටන් ගන්නට. ඕකේ. අපි යමු බොයිස්, අපි දැන්,